හෙලෝ කට්ටිය, ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔයාලට සුපිරිම සුපිරි වීඩියෝ එකක් තමයි අද මං ගෙනල්ලා තියෙන්නේ ටෙක් වැඩ YouTube channel එකෙන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මං කතා කරන්න යන්නේ ඔයාලා දැනටමත් දන්නවා ඇති. ඉතින් දන්නේ නැති කට්ටියට තමයි මේ thumbnail එක දැකලා ගොඩක් ගිහින් කට්ටිය ගිහින් ඉතින් ගහනවා ඇති දාගෙන. ඒක අවුලක් නෑ. ඉතින් වීඩියෝ එක බලලම යන්න. ඉතින් වීඩියෝ එකෙත් වැදගත් වෙන දේවල් ටිකක් තියෙනවා කියන්න. ක්‍රම දෙකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ක්‍රම දෙකෙන් එකක් හරි ඔයාලට හරියයි. කෝඩ් එකක් ගන්නත් තියෙනවා, තව එකක් ඇක්ටිව් කරගන්නත් තියෙනවා. අපි ඒක වෙනම කතා කරමු. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා පොඩි පොඩි මතක් කිරීමක් තියෙනවා කරන්න. ඉතින් වීඩියෝ චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඒ වගේම ෂෙයා කරන්න, ලයික් කරන්න, සපෝට් එකක් දෙන්න කියලා මතක් කරන ගමන් යන් අද අපේ වීඩියෝ එක. වෙනදා වගේම ඉතින් ඔයාලා කෝල් ගන්න යන ඇප් එකට යන්න ඕනේ. කෝල් ගන්න යන ඇප් එකට ගිහිල්ලා ඔයාලා ටයිප් කරන, ඒ කියන්නේ මෙතන ගහ ගන්න ඕනේ හැෂ් බිංදු දෙකයි හයයි හැෂ් කියලා. ඉතින් ඊට පස්සේ ගහලා ඔයාලා මෙතන සෙන්ඩ් කරාට පස්සේ, ඔයාලා පොඩ්ඩක් මෙහෙම කැරකි කැරකි ඉන්න. ඊට පස්සේ කැරකි ඉන්න පස්සේ ඔයාලට මෙතනින් එනවා යටින් මිනිත්තු 250යි කතා, ඒ කියන්නේ කෝල් ගන්න. ඊට පස්සේ SMS 250ක් එනවා, 1 GB data එනවා. ඉතින්, 1 GB data එනවා. ඊට පස්සේ මං දෙවනි ක්‍රමය කියලා දෙනවා කිව්වා දැන්. ඉතින්, මේකේ සාක්ෂි මං පෙන්නන්නම් පොඩ්ඩක් ඉන්න. මේ තියෙන්නේ මේ මං ඊයේ රෑ ගත්ත සාක්ෂි. මේ තියෙන්නේ ඩේටා ගාන. ඊට පස්සේ මේ තියෙන්නේ මං ඒ ඩේටා බැලුව ගාන. ඔයාලට පේනවා ඇති. අතන 250යි කියලා තිබ්බට මෙතන මිනිත්තු 350ක් තියෙනවා. හරි. ඊට පස්සේ, මං දෙවනි ක්‍රමය කියලා දෙනවා කිව්වත් දෙවනි ක්‍රමයට ඔයා යන්න ඕනේ ආයෙත් එතෙන්ම ගිහිල්ලා ඔයාලා ටයිප් කරගන්න 678යි හැෂ් කියලා. නෑ, හැෂ් 678යි හැෂ් කියලා ටයිප් කරගන්න. ටයිප් කරගෙන ඉවර වෙලා පොඩ්ඩක් ඉතින් කැරකෙනවා, මේක වැඩේ කැරකෙන්න ඕනේ බං. ඊට පස්සේ මෙතන 92 දෙන්න නෙක්ස්ට්. ඊට පස්සේ ඔයාලා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලා උඩම තියෙනවා 7 කියලා එකක්. 7ට යන්න. 7ට ගිහිල්ලා ඔයාලා 1 දෙන්න. 1 දීලා මෙතන මේ ඇක්ටිව් කරන්න තැනින් ඇක්ටිව් කරන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් මෙතන බලා ගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා ඔයාලා මෙතන, මිනිත්තු මෙතන අපිට 1 MB free කියලා තියෙනවා. ඉතින් මිනිත්තුවක් කතා කරොත් අපි ගන්න හැම කෝල් එකකටම මිනිත්තුවකට අපිට හම් වෙනවා MB එකක්. ඒ කියන්නේ මිනිත්තු 20යි අපිට උපරිම හම් වෙන්නේ කියලා වෙන්න ඕනේ මෙතන තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නේ නෑ, මං දන්නේ නෑ, ඉතින් ඉංග්‍රීසි දන්නේ නෑ බං, උඹලා කියවගන්න මං ඉතින් මේක දෙන්න කියනවා විතරයි. මේක ඩේටා හම් වෙනවා කියන එක මං දන්නවා. ඊට පස්සේ ඔයාලා මෙතනින්, එක දෙන්න. එක දීලා මේක මෙතන ඇක්ටිව් කරගන්න. ඇක්ටිව් කරගෙන හිටන් ඔයාලා කෝල් ගන්න 4 වටේට මට කියන්න එපා කෝල් ගත්ත වුණා අර මේකයි කියලා. එහෙනම් කොල්ලෝ අදට ගිහින් එන්නම්. සුබ දවසක්, බයි බයි කොල්ලෝ සෙට් එකටම.